කියහන්කෝ. තොපි අනුන්ගේ කෙලින්ට ඉපදිච්ච උන් යකෝ. කෙලියා තාප්පෙට. බීපියා ඔක හෙන ගහන්න. අප්පා. අපි යකෝ ගෙදර. ආ, ආ. අපි විනෝදයෙන් ඉන්නේ අපි. ආ මචං ආ. නිවාඩු බෑ. කාපිය පොල් තෝ මී යන කිව්වේ. අපි පොල් කන්නේ උන්ද බලෝ. රැක්කිලියා. යකෝ මෙව්වා. සුරලෝකයේ තොපි වගේ ගමේ මුල්ල පටස් ගානේ උන්. තේ වතුර. අපි. තේ වතුර. අපි අම්මා හෙද්ද. අනේ බෑ. කටවාපිය. කටවා. සේනාධිපතියා අරක්කම මහින්දයෝ. ඔව්. කොහොමද කෙලවන්න බැරිද? නෑ. බලන්න මේ මම හින්දා තමා. උදේට බෑ ගානේ දැන් ඉන්නේ. එහෙනම් එහෙනම්. හරිද? අපි දෙන්න. උඹත් මගේ යකෝ නෑපන්. ආ. මේවා සුරු ලෝකේ සුර දෙයියෝ දීපු. එහෙනම් එහෙනම්. පානේ. මහින්දයා. මේ 500 වගහලා. එහෙනම්. ඈ 1000ක වෙඩි පෙන්න අපි රිලව් යකෝ. එහෙනම් රිලව් රිලව්. රාජ මන්දිරේ සේවය කරන අපි ආරක්ෂකයෝ. හරිද? මෙහෙමයි. ගෑනු බනිනෝ තොපිට බොනවා කිය. ඈ? ඇයි? තොපි බොනවනේ තොපි නානවනේ. ආ. යකෝ ගෑනු මිනිහුන් බයින්න එපා බං. ඈ. උඹලා ඇයි මහින්දට බයිනවා. මිනිහට බයින්නේ? ඈ? ඔගේ මිනිහා බොනවා කිය. ඈ. උදේ වැඩට යනවා. නෑ. හවස එනකොට එන්නේ හතර ගාට වැටේ හැප්පියක්. හැබැයි මේම දෙයක් තියෙනවා. ආපල්ලා. දැන් ඔය එහෙම අපි කන්න ඕනේ බොන්න ඕනේ. බොමු ඈ. කවුරු හරි දෙන්නත් ඕනේ. එහෙනම් ඈ කෙලු කහ. මැව් වගේ ගුණාගුණ නොදැන උන් තමයි බයින්නේ. මෙව්වා තමයි තමන්ගේ ආයුෂ ශක්තිය තමන්ගේ දේහ විලාසය වෙනස් කරන දිව්‍ය ඖෂධි අමෘත. අපි එහෙමයි. අපි කනවා බොනවා කාල ප්‍රශ්නේ අපි ගමේ ගොඩේ සුද්දාගේ අපි ඇදිච්ච. ඒකෙන්ද තමන්ගේ මිනිහා බයින්න එපා. තොපි බීපියා. ආරක්කමි. තොපි මගය බල්ලෙක් බල්ලෙක්. පොඩේට සමාජේ දැනුවත් කරන ගුණයෝ. හරිද? බල්ලා බැඳලාද? ලොකා ලිහලා. නෑ බල්ලා අහල බල්ලා ඉන්නේ ළඟදි දෙන්න යන්නේ. බල්ලා කවුද ගෙදර? තොට මඟුල කියන්නම් තොට ඕන අරන්පල කොල්ලද බන්දලා දීපිය. මගේ බල්ලා බැඳලා අපර සීනි බෝතලයක් ගෙනාවේ. ඒ හරිය. නෑ නෑ බල්ලා කවුද ගෙදර ආපයිද? කතා ඉවර නෑ. මෙව්වා ඒ තරම් ආදින්‍යයක් තියෙනවා තමයි මේ සුරාව කියන්නේ. තේ වතුර. උඹලා බීලා බලපියා. ගෑනු බීපල්ලා. මං කොච්චර සතුටුද. ආරක්කමි. ආ නැතුව මං ගමේ ග්‍රාම සේවකට යකෝ. පිටුකෝ මං අපේ ගම වටපිටාව දැනුවත් කරනකම්. ආ බීලා. එතකොට තමන්ගේ දේ ලස්සන වෙනස් වෙනවා. තමන්ගේ ගමන් විලාස වෙනස් වෙනවා. එහෙනම් තමන්ගේ ඒ ආරක්කමි. අපුච්චි. අම්මා අප්පා තෝපේ අම්මාට ගොඩක් අමාරුයිද? ආ. මං එන්නම් තව ටිකකින් බලන්න. ආව ඈත. යකෝ ගෙදර පාළුවේ ගෑනු නැතුව මට සතුට විඳින්න දෙන්නේ නෑ යකෝ. මේ දොරගුළු විවෘත කර දමනු. ඇයි මම ඒ දොර වේවකානද? ඈ? ඒක හරි. දොර කුරුවන්නේ. ආ සද්දනේ. ආරක්කමි. ආ මා මහරජ තත්ත්වපාණි. මොකක්?